යකඩ මිල මේක විල මල්ලි ඕක රුපියල් 150යි. මේ සොරොප්පු මට 102 දෙන්න පුළුවන්ද? එහෙම කියන්නේ මේක තමයි. ආ පෙළ පේනවද? ආ රුපියල් 100කට රුපියල් 100කට දෙන්න පුළුවන් ද දණ්ඩ? ආ මේ කමක් නෑ උඹ රුපියල් පළවෙනි බිස්නස් එකනේ. ඕක දියම් බෑ. රුපියල් 100 තා දියා දියා මෙතන රුපියල් 100. ஒரு கச்சல் பண்ணி ஒரு செருப்பை வாங்கிட்டாச்சு. நான் இப்ப யூடியூபர். මම ගිහිල්ලා එන්නම් කොල්ලා. මේ මල්ල මෙතන මොකද්ද මේ කරලා තියෙන්නේ? තියෙන එක යොදරනේ තියෙන්නේ. ඒක නල්ලා தானே තියෙන්නේ. இது என்ன நான் செஞ்சு வச்சிருக்க? எனக்கு புரியாதேனா? මේ මොකද්ද මල්ලි මේ කරලා තින්නේ? මට හරියට කියන්න. පොල්ලක් ගහලා තියෙන ඉතින් ඒකට ස්ටෑන්ඩ් එකක් තියෙනවනේ. ඒ මල්ලි ඒක ස්ටෑන්ඩ් එක යන්න කිව්වා බං බං මොනාද ඔය මේ උඹට පිස්සුද ඔය? ඔකට ස්ටෑන්ඩ් එන්නේ නෑ බං. මගේ බයිසිකලයට මං ස්ටෑන්ඩ් එන්නේ නෑ ඔකට. ඔකට ස්ටෑන්ඩ් එකක් යනවා නම් උඹට මං නිකන් බයික් එක දෙන්න ඕකේ. උඹ දන්නවද? මට සුපිරි අයිඩියා එනවා. මට පොඩි අයිඩියා එකක් එනවා. මම පොඩි මැජික් එකක් කරලා පෙන්නන්නම්. මට මේ බයිසිකලේ දෙනවද තියාගන්න? ඒක මල්ලි මොකද්ද නේද මල්ලි? උඹ මේ කරනවා මේ කමලා ගන්න කියනවා වගේ තමයි. උඹ මම බයික් එක නිකන් අරන් පී කරන්න. හරිද? ඔය මේ දමිළ කතා කරන්න බෑනේ. කොංජ කොංජ දමිළ උඹ දන්නවද සිංහල? එහෙනම් මම වැඩක් පෙන්නන්නද? ඒක පෙන්නපන්කෝ උඹ ඒක පෙන්නපන්කෝ උඹ වැඩෙන්න. එහෙනම් මම වැඩ පෙන්නන්නම්කෝ. අනේ.